සුබ අලුත් අවුරුද්දක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම ඇත්තටම 2020 අලුත් අවුරුද්ද උදා වෙලා අදට දවස් 10ක් ගත වෙනවා මේ වෙනකන් මට වීඩියෝ එකක් කරගන්න හම්බුන්නේ නැහැ ඇත්තට මේකට හේතු ගණනාවක් බලපෑව විශේෂයෙන්ම දවස් 7-8ක් විතර එක දිගට අසනීප වෙලා හිටියා ඉතින් ඒකින්ද තමයි මට ඔයාලට ඉක්මනටම අඩුම ගානේ නිව්වේ විශ් එකක්වත් මේ වෙනකන් දාගන්න හම්බුනේ නැත්තේ ඉතින් හුඟ දෙනෙක් මගෙන් අහලා තිබ්බා නලින් දැයි ඔයා පාවිච්චි කරන කැමරා එක මොකක්ද? ඒක ගොඩක් ගණන් වැඩිද? ඒ වගේම මම පාවිච්චි කරන ලයිට්ස් මොනවාද? සහ මම වීඩියෝ එකක් එඩිට් කරන්න ගන්න මගේ මැෂින් එකේ ස්පෙસિෆිකේෂන් මොන වගේද කියලා. ඉතින් මේ වීඩියෝ එකේ ඒ හැම දෙයකටම උත්තර ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම මම පාවිච්චි කරන කැමරාවකින් පටන් ගන්න. මම පාවිච්චි කරන්නේ ඇත්තටම ගොඩාක් හොඳ ප්‍රොෆෙෂනල් DSLR කැමරා එකක් නෙමෙයි. සාමාන්‍යයෙන් බජට් රේන්ජ් එකේ තියෙන ටිකක් හොඳ DSLR එකක්. ඒ කියන්නේ Canon 200D කියන මොඩල් එක. මේකට වෙන නමක් තියෙනවා SL2 කියලා. නමුත් ඔයාලට ලංකාවේ මිලදී ගන්න හම්බෙන්නේ මෙන්න මේ 200D කියන මොඩල් නේම් එක විතරයි. ඉතින් එහෙම කියලා කැමරා දෙකේ ලොකු වෙනසක් නැහැ. දෙකම එකයි. තියෙන්නේ ඒෂියන් සහ යුරෝප් වලට යවන වල මොඩල් නම්බර් එක විතරයි වෙනස් වෙන්නේ. ඉතින් මම පාවිච්චි කරන්නේ මෙන්න මේ entry level DSLR කැමරා එකක්. ඒ වගේම මේ කැමරා එකේ මිල ගත්තොතින් ඇත්තටම මේක රුපියල් 93000ට ඔයාලට මේක ලංකාවේ මිලදී ගන්න පුළුවන් කිට් ලෙන්ස් එකක් එක්කම. හැබැයි මේකෙදි මම පාවිච්චි කරන්නේ නැහැ කැමරා එකත් එක්කම එන කිට් ලෙන්ස් එක. මොකද කැමරා එකත් එක්ක ඉන්නේ 18:55 කියන කිට් ලෙන්ස් එක. ඒකෙන් ගොඩාක් ලොකු වැඩක් කරගන්න බැරි හින්දා මම ඒකට වෙනම මිලදී ගත්ත මෙන්න මේ 24mm 2.8 කියන ලෙන්ස් එක. මෙන්න මේ 24mm එකෙන් තමයි මම මෙච්චර කාල වීඩියෝ කරන හැම එකෙම මගේ මෙන්න මේ A roll එක කැප්චර් කරන්නේ. ඒ කියන්නේ මම මේ කතා කරන එක කැප්චර් කරන්නේ මෙන්න මේ 24mm කියන ලෙන්ස් එකෙන් තමයි. අතට මේක ගොඩක් හොඳ වයිඩ් ලෙන්ස් එකක්. හැබැයි මේකේ මිල නම් පොඩ්ඩක් වැඩි අගයක තියෙන්නේ. මොකද ඔයාලට මේක ලංකාවේ රුපියල් 26000ක් විතර වෙනවා. ඒ වගේම තමයි ඔයාලා දැකලා ඇති මම ගොඩක් ප්‍රොඩක්ට් රිවිව් කරනකොට බෑග්ග්‍රවුන්ඩ් එක ගොඩක් බොඳ වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ වීඩියෝ කැප්චර් කරන්නේ මෙන්න මේ 50mm 1.8 කියන ලෙන්ස් එකෙන්. ඉතින් ඒ ලෙන්ස් එක තෝරගන්න ප්‍රධාන වෙච්ච හේතුවක් තමයි ඒකේ තියෙන 1.8 ඇපේචර් අගය. ඉතින් අන්න ඒකෙන් අපි වීඩියෝ එක ෂූට් කරනකොට ගොඩක් ලස්සනට බෑග්ග්‍රවුන්ඩ් එක බොඳ කරලා කැප්චර් කරන්න පුළුවන්. මෙන්න මේ 50mm කියන ලෙන්ස් එකෙන්. ඉතින් අන්න ඒ ලෙන්ස් එකෙන් තමයි මම කරන හැම ප්‍රොඩක්ට් ෂූට් එකකම ප්‍රොඩක්ට් එක ෂූට් කරන්න ගන්නේ. මෙන්න මේ 50mm 1.8 කියන ලෙන්ස් එක. මේක නම් ඔයාලා ගොඩක් මිල අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. මොකද මේ ලෙන්ස් එක ඔයාලට රුපියල් 18500කට වගේ ලංකාවේ තියෙන ඕනම කැමරා ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය 200D කැමරා එක ඒ වගේම 24mm 2.8 ලෙන්ස් එක සහ 1.8 ලෙන්ස් එකෙන් තමයි මේ වෙනකම් මම ෂූට් කරපු හැම වීඩියෝ එකක්ම වීඩියෝ කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එකට වගේම ඔයාලා ගොඩක්ම ફોකස් කරන්න ඕන අනිත් පොයින්ට් එක තමයි ඔඩියෝ එක. ඇත්තට මම පාවිච්චි කරන ගොඩාක් ගණන් වැඩි මයික්‍රොෆෝන් එකක් නෙමෙයි. මම පාවිච්චි කරන්නේ කොළ මයික් එකක්. මේ තියෙන්නේ අන්නේ කොළ මයික් එක. ඇත්තට මේක දැන් ගොඩක් ඩැමේජ් වෙලා තියෙනවා. මොකද අවුරුදු එකහමාරක් තිස්සේ පාවිච්චි කරන්නේ මෙන්න මේ මයික් එක හින්දා. හැබැයි ඒකේ බ්‍රෑන්ඩ් එකේ නම Ahuja කියලා ඉන්දියන් බ්‍රෑන්ඩ් එකක්. හැබැයි සාමාන්‍යයෙන් එන ගොඩක් ලෝ ක්වොලිටි මයික් එකක් නෙමෙයි. ඔයාලට නම් පේන්නේ නැති මේකේ තියෙන සෙන්සිටිව් එක මොන වගේද කියලා. මේකේ මිල ගත්තොත් ඔයාලට රුපියල් 20000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඇත්තට මම මිලදී ගන්නකොට රුපියල් 23000ක් වගේ වුණා. ඉතින් ඔන්න ওই දේවල් හින්දා මට ගොඩක් හොඳ ප්‍රොඩක්ෂන් එකක් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම වීඩියෝ එක සහ මේ වගේ මයික්‍රොෆෝන් එකක් පාවිච්චි කරලා. ඉතින් ඊළඟට මම පාවිච්චි කරනවා ඇත්තටම ස්ක්‍රීන් එක ෆ්ලිප් කරලා යූස් කරනකොට මයික් එකේ ඉන්න එකක් තියෙන්නේ ඒ ස්ක්‍රීන් එක ඉස්සරහමයි. ඉතින් ගොඩක් වෙලාවට ජැක් එක ඉන්පුට් කරාට පස්සේ මට ඩිස්ප්ලේ එකේ මාව හරියට පේන්නේ නැතුව යනවා. ඉතින් ඒකට මම පාවිච්චි කරනවා Viltrox DC70 Mark II කියන ඩිස්ප්ලේ යුනිට් එක. ඉතින් මෙන්න මේ ඩිස්ප්ලේ එක පාවිච්චි කරන ප්‍රධානම කාරණාවක් උනේ ඇත්තටම මේ ඩිස්ප්ලේ එකේ තියෙන අවුට්පුට් එක මම පාවිච්චි කරන කැමරා එකේ LCD එකේ තියෙන අවුට්පුට් එකට 90%ක්ම සමානයි. ඒ වගේම තමයි ගොඩක් ලොකුවට පෙන්නන හින්දා මම මෙන්න මේ Viltrox DC70 Mark II කියන යුනිට් එක පාවිච්චි කරන්නේ. හරි දැන් අපි බලමු මම පාවිච්චි කරන ලයිට්ස් මොනවද කියලා. මේකත් ගොඩාක් එක්ස්පෙන්සිව් ප්‍රොඩක්ට් එකක් නෙමෙයි. මේකත් ඔයාලට ලංකාවේ තියෙන ඕනම ෂොප් එකකින් මේ වගේ ලයිට් කිට් එකක් මිලදී ගන්න පුළුවන්. හැබැයි මේකට සොෆ්ට් බොක්ස් එකක් දාලා ගොඩක් හොඳට සොෆ්ට් කරලා තමයි මගේ මුහුණට මේ ලයිට් එක වැටෙන්නේ. මේ වගේ දෙයක් මිලදී ගන්න ඔයාලට බැරි කමක් තියෙනවා නම් ඔයාලට මේක ගෙදරදී හදා ගන්න පුළුවන්.
ඒක ගැනත් YouTube tutorial ඕන තරම් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වගේ වීඩියෝ එකක් බලලා මේ වගේ soft box එකක් එක්ක CFL bulb එකක් දාලා කොහොමද මේ වගේ දෙයක් හදාගන්නේ කියලා. හැබැයි මම නම් මේක මිලදී ගත්තේ නුවර තියෙන camera fine vision කියන ආයතනයෙන්. මේක රුපියල් 25000ක් වගේ මුදලක් තමයි වෙන්නේ. හැබැයි ඒකට include වෙනවා soft box එක, light එක සහ stand එක. ඉතින් ඔන්න ඔය දේවල් ඔක්කොම එකහුව කරලා ගොඩක් හොඳ වීඩියෝ එකක් රෙකෝඩ් කරාට පස්සේ ඊළඟ දේ මම එඩිට් කරන මැෂින් එක මොන වගේද කියලා. මම මේ වෙනකොට මැෂින් 3ක් පාවිච්චි කරලා තියෙනවා මේ YouTube ෆීල්ඩ් එකට ආවට පස්සේ. පළවෙනි මැෂින් එක විදිහට මම පාවිච්චි කරේ i3 මැෂින් එකක්. ඒකේ තියෙන සම්පූර්ණ ඩීටේල් මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලා බලන්න මෙතන උඩ ක්ලික් කරලා ඒ වීඩියෝ එකත් බලන්න. ඊළඟට මම පාවිච්චි කරා Intel i5 මැෂින් එකක්. ඒකත් යම් තාක් දුරට ගොඩක් හොඳට වැඩ කරා. හැබැයි මගේ තියෙන කාර්ය බහුලත්වයත් එක්ක මට ඕන නම් ගොඩක් ඉක්මනට රෙන්ඩරින් වෙන මැෂින් එකක් බිල්ඩ් කරන්න ඕනි කියලා. ඉතින් දැන් මම පාවිච්චි කරන මැෂින් එකේ ප්‍රොසෙසර් එක වෙන්නේ Intel i7 9700K කියන ප්‍රොසෙසර් එක. මේ ප්‍රොසෙසර් එක දැනට තියෙන ගොඩක් හොඳම පවර්ෆුල් ප්‍රොසෙසර් එකක්. ඒ වගේම තමයි මගේ VGA කාඩ් එක විදිහට මම පාවිච්චි කරන්නේ MSI GTX 1070 කියන VGA කාඩ් එක 8GB version එකක්. අතරම මේක ගොඩක් හොඳට perform කරනවා මෙන්න මේ ප්‍රොසෙසර් එකත් එක්ක. ඊළඟට මගේ Windows වලට මම පාවිච්චි කරා NVMe device එකක් GB 240ක. ඉතින් ඒකේ තමයි සම්පූර්ණ OS එක run වෙන්නේ. ඒ වගේම තමයි මේකේ RAM ගත්තොත් මම මේකට පාවිච්චි කරන 16GB G-Skill RAM kit එකක්. මම ඊට කලින් පාවිච්චි කරේ 32GB RAM kit එකක්. හැබැයි මේ ප්‍රොසෙසර් එක සහ මේකේ තියෙන performance එක මට 32GB අතරම වැඩක් නැහැ. ඒකෙන්ද මම මේක 16GB වලට තියලා ඒකෙන් ඉතුරු වෙන 20000න් මට පුළුවන් වුණා මේකේ තියෙන water cooling එක ගන්න. මේකේ මම පාවිච්චි කරන්නේ Corsair 100i Extreme කියන කූලර් එක. ඇත්තටම මේක ගොඩක් හොඳ කූලර් එකක්. මොකද මේකේ මම වීඩියෝ එඩිට් කරන හින්දා ප්‍රොසෙසර් එක ගොඩක් හීට් වෙන්න බලනවා. ඉතින් ඒකින්ද මම තීරණය කරා මේකට එයා කූලින් එකක් දාන්න නැතුව මේ වගේ ලික්විඩ් කූලින් එකක් දාන්න ඕනේ කියලා. ඉතින් ඒකේ හින්දා මට ගොඩක් හොඳ performance එකක් මෙන්න මේ කූලින් එකේ හින්දා බලා ගන්න පුළුවන් වුණා. ඊළඟට මම මේකේ කේසින් එක විදිහට පාවිච්චි කරා Z2 කියන කේසින් එක. ඇතර මේ ගොඩක් low budget කේසින් එකක්. රුපියල් 5000කට වගේ වලට මේක මිලදී ගන්න පුළුවන්. මේ කේසින් එක මට එවේ මහරගම තියෙන myitem.lk කියන ආයතනේ. ඒ වගේම තමයි මේ ගොඩක් ලස්සන කරන්න මම මේකට වෙනම මිලදී ගත්ත ARGB fan kit එකක්. මේක motherboard sync කරලා නැහැ. remote එකත් through තමයි control වෙන්නේ. මේකේ motherboard එකට link කරන්න පුළුවන් unit එකකුත් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මට ඕන විදිහට color ටට්ටක් ගාලා වෙනස් කරගන්න ගොඩක්ම ලේසි මෙන්න මේ remote එකේ. ඉතින් ඒකෙන්ද මම තීරණය කරා මේකේ තියෙන remote unit එකම මිලදී ගන්න. ඊළඟ වැදගත්ම කාරණාව තමයි මම පාවිච්චි කරන monitor එක. අතරම මේක HP monitor එකක්. ඒ වගේම අඟල් 27 QLED 2K monitor එකක්. හැබැයි මේකේ price එක ගත්තොත් මේකත් මම second hand තමයි මිලදී ගත්තේ. මොකද මේකේ අලුත් එකක් මිලදී ගන්න ගියොත් මට ඇත්තම රුපියල් 90000කට වැඩි වියදම් කරන්න වෙනවා මේ වගේ 2K resolution එක අඟල් 27 monitor එකක් මිලදී ගන්න. ඉතින් මේ monitor එකත් මට මිලදී ගන්න හම්බුනේ මහරගම තියෙන myitem.lk කියන ආයතනේ. ඒකෙදි මට රුපියල් 30000කට වගේ මෙන්න මේ 2K monitor එක මිලදී ගන්න හම්බුනේ. ඇත්තටම මේක second hand unit එකක්. ඊළඟට හැමෝම මගෙන් අහලා තිබ්බ මම මේ පාවිච්චි කරන audio monitor එක මොකක්ද කියලා. ඇත්තටම මේක audio monitor එකක් නෙමෙයි. මේක මේ 5.1 sound system එකකින් ගලවගත්ත normal stereo speaker එකක්. හැබැයි මේකේ brand එක Kenwood. ඒ වගේම මේක 80 watt හින්දා ගොඩක් හොඳ sound එකක්. මට මේ monitor දෙකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මම මේ පාවිච්චි කරන keyboard එක. මේක ඇත්තටම mechanical keyboard එකක්. ඇත්තටම මම මේක ගන්න ප්‍රධාන හේතුවක් වුණේ මේකේ තියෙන ශබ්දයට සහ මේකේ තියෙන light system එකට. ඉතින් ඒ brand එකේ link එකක් මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒ වගේ මම පාවිච්චි කරන්නේ මීට අවුරුදු 5කට විතර කලින් ගත්ත normal mouse එකක්. මේ වෙනකම් මට කිසිම ලෙඩක් මේ mouse එක දීලා නැහැ. මම හිතා රුපියල් 600ක් වගේ වෙන්නේ. හැබැයි තව දවස් දෙක තුනකින් ගොඩක් හොඳ RGB mouse එකකට upgrade වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මගේ මෙන්න මේ අඩි 10 කාමරය ඇතුලේ තියෙන්නේ. ඔය කාමරය ඇතුලේ ඉඳන් තමයි මේ හැමදේම මේ YouTube එක හරහා ඔයාලට අරගෙන එන්නේ. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? ඔයාලගේ අදහස් පල්ලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා YouTube කෙනෙක් නම් ඔයාලා පාවිච්චි කරන බඩුත් අනිත් අයට දැනගන්න කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලා බලන් පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.